හොඳයි යාළුවනේ, අද දැන් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ අලුත්ම සයිට් එකක්. මේකෙන් ඇත්තටම ඉතාමත් පහසුවෙන්ම ඩොලර් 10ක් අපේ බැංකු ගිණුමට හරි Binance account එකට හරි PayPal account එකට හරි ගන්න පුළුවන්. මේක ඇත්තටම ලේසි. මේකේ tap and earn කියලා. ඔයාලට දැන් මේ විදිහට පේනවා සයිට් එක. මේ පේන්නේ සයිට් එකේ ඉන්ටර්ෆේස් එක. මේ පේන ඇති දැනටමත් මං ඩොලර් 0.14ක් earn කරලා තියෙන්නේ. මේකේ පොයින්ට් 1000ක් කියන්නේ ඩොලර් 0.1ක්. ඔයාලට පේනවා ඇති රෙෆරල් කරලත් මේකේ පොයින්ට් 500 ගාන එක්කෙනෙක්ගෙන් ගන්න පුළුවන්. දැන් මේ විදිහට මෙනු බාර් එක ක්ලික් කරලා මේ ටැප් ටු ගේම් කියන එක යන්න. එහෙම ගියාම මේ විදිහට තප්පර 10ක් යනකම් ඉන්න වෙයි ඔයාලට නිකන් ඇඩ් එකක් වගේ යනවා වගේ. 3 2 1 ඔන්න දැන් ටැප් කරාම අපේ පොයින්ට් ගාන වැඩි වෙනවා. මේකේ අර පොයින්ට්ස් ගාන වැඩි කරගන්න පුළුවන් එක ක්‍රමයක්. මේ වගේ තව ක්‍රම දෙක තුනක්ම තියෙනවා. මම ඒවත් පෙන්නන්නම් ඔයාලට. ඔන්න ඔය මං කරන විදිහටම මේ ටැප් කරවලා එකපාරටම ඇඩ් එකක් වගේ ප්ලේ වෙයි. ඒකෙන් බැක් වෙලා ආයෙ තප්පර 5ක් හරි 10ක් හරි හිටියම ආයෙ සල්ලි හොයන්න පුළුවන්. මං දැන් එතනින් බැක් වෙලා මං පෙන්නන්නම් දැන් ඒ අර්න් කරපු ගාන මෙතෙන්ට ඒ පොයින්ට් ගාන දැක්කනේ කලින් තිබ්බ ගානට වැඩිය දැන් අර අර්න් කරපු ගාන වැඩි වෙලා තියෙනවා. ඒත් එක්කම මං තව පෙන්නන්නම් තව view ad කියලා තියෙනවා. ඒ කියන්නේ මේකේ ඇඩ් එකක් වගේ ප්ලේ වෙනවා. ඒ ඇඩ් එක ඇඩ් එකක් බලනකොට පොයින්ට් 15ක් ඇඩ් වෙනවා. මේ පේනවා ඇති. ඒ වගේ ඇඩ් තියෙනවා 10ක් විතර. මේ පේනවා ඇති ඔයාලට. මෙතන ඒ තව පොයින්ට්ස් වැඩි කරගන්න පුළුවන් තව එක විදිහක් මං තව විදිහක් පෙන්නන්නම් ඔයාලට. ඒකත් ඇත්තටම හරිම ලේසි ක්‍රමයක් ඒක. ඒක ඇවිල්ලා ක්ලේම් පොයින්ට්ස් කියන එක. ඒකෙදි එයාලා විනාඩි පහෙන් පහට අපිට පොයින්ට්ස් 150 ගානේ දෙනවා. ඔන්න දැන් මං ඔය 150ක් ක්ලේම් කරා. ඔන්න ඇඩ් එකක් වගේ ප්ලේ වෙනවා. ආයෙ බැක් වුණාම තව විනාඩි 5කින් තමයි තව පොයින්ට් 150ක් ක්ලේම් කරන්නේ. ඒ වගේ මේක ඇත්තටම ස්කෑම් සයිට් එකක් නෙමෙයි. මේකෙන් ඇත්තටම හොයන්න පුළුවන්. දැන් මේ පේනවා ඇති ටෝටල් පොයින්ට් 1595යි ඩොලර් 0.16ක් දැන්ට ඇවිල්ලා තියෙනවා. දැන් මම මේකේ පෙන්නන්නම් වැදගත්ම කෑල්ල විඩ්‍රෝ ගන්න විදිහ. විඩ්‍රෝ ගන්නේ මේ විදිහට පේනවා ඇති ඔයාලට අපිට මෙතඩ් එක පුළුවන්. මං කලින් කිව්වා වගේ Binance කෙලින්ම අපිට බැංක් එකට ගන්නත් පුළුවන්, PayPal එකට ගන්නත් පුළුවන්. Binance එකේ ඔයාලට අර USA wallet address එක දෙන්න පුළුවන්. මිනිමම් පේ අවුට් එක ඩොලර් 10ක් තියෙන්න ඕනි. බැංක් එකට ඩිරෙක්ට් ගන්න පුළුවන්. ඩොලර් 10ක් තියෙන්න ඕනේ අඩුම. ඩීටේල්ස් දාලා ගන්න තියෙන්නේ. මේ PayPal එකටත් ඒ වගේම තමයි. ඒක ඔයාලා රෙෆරල් කරලා සල්ලි හොයන්න පුළුවන් මේකේ එක් එක රෙෆරල් කෙනෙක්ට පොයින්ට් 500ක් එනවා ඔයාලට. ඇත්ත වශයෙන්ම මේකෙන් ඩොලර් 10ක් හොයාගත්ත ගමන් ඔයාලට පහසුවෙන්ම සල්ලි හොයන්න පුළුවන්..